හදවත දැනෙන මිනිස්සුත් හදවතේ තියාගන්න මිනිස්සුත් හැමදාමත් අපිට මුණ ගැහෙනවා. ඒ හැමෝම සුන්දරයි. ඒ සුන්දර මිනිස්සුන් එක්ක අද දවසේදී අපි සූදානම් වන්නේ ලන්ච් ටයිම් ටීවී වැඩසටහන මෙලෙස ආරම්භ කරන්න. එඩ්ගන් ස්පෙන්ස් ඇගලුම් කර්මාන්ත ශාලාව පිහිටලා තියෙන මතුගම හරිම සුන්දර මිනිස්සු පිරිසක් තමයි එහි සේවය කරන්නේ. ඒ මිනිසුන්ගේ සතුටත් මුළු ලෝකේ දකින්නට අපි ගොඩක් කැමැත්තක් දක්වනවා. ඒ නිසා වෙම තමයි අද දවසේදී අපි මතුගමට ඇවිල්ලා මේ මගේම සුන්දර තරුණ තරුණියන් එක්ක සතුට විනෝදය බෙදා ගන්න සූදානම් වන්නේ. එහෙනම් ආරම්භ කරමු ඔබේ ආදරණීය පැය ලන්ච් ටයිම් ටීවී. හම්බන් තුටි මූදු ඉරලි වැලි කෙට ගානට මං හැඬුවා උයත් දෙක්ක පැන ආපාතිට. අම්මා එක්ක තරහ උනේ පළමු වතාවට, දුකක් දෙන්න එපා දෙයියෝ අසරණ කෙල්ලට. සූරිය වැව් කාෂ්ටකේ බිම් කෙටුවා මං, දුකක් දෙනුනේ නෑ මේ තරම්. පොළොවේ හැපි හැපීම අම්මා හැඬුවොතින්, ගමියේ යුෂාප දීතින්. හම්බන් තොට මූදු ඉරලි වැලි කෙට ගානට මං හැඬුවා ඔයත් එක්ක පැන ආපාසිට. අම්මා එක්ක තරහ උනේ පළමු වතාවට, දුකක් දෙන්න එපා දෙයියෝ අසරණ කෙල්ලට. කතා කරන්න බොහෝ දේවල් තියෙනවා, හැබැයි හදවතේ තියාගන්න දේවලුයි කතා කරන්න තියෙන දේවලුයි දෙකක් කියලා මම දන්නවා. කොහමද ජීවිතය? හොඳයි. නම මොකද? ඉරේෂා. මේ වෙලාවේ නම් පුංචි විවේකයක් තියෙනවා වගේ. ඔව්. ඔව්. විවේකයක් ලැබුණ ගමන් ඔයා කල්පනා කරන්න කාගෙනද? කල්පනා කරන්නේ ඉති. කල්පනා කරන්නේ කල්පනා කල්පනාවට ආවත් අමතක කරනවද? එහෙම නැහැ. ගෙදරක නම් මතක් වෙන්නේම නැද්ද? මතක් වෙනවා. මතක් වෙන්නේ ඉස්සෙල්ලාම කවුද ගෙදර ඉන්න? දූ. දූ මතක් වෙනවා. හොඳයි අපි මෙයාගෙන් අහලා බලමු. ඔයාට ආදරය කරන කෙනා මතක් වෙන්නේ දවසට කී පාරක්ද? නිතරම මතක් වෙනවා. නිතරම මතක් වෙනවා. හැබැයි තරහ වෙලා ආවොත් වැඩි මතක් වෙනව නේද? ඔව්. කොහොමද යාළු කරගන්නේ? කොහොමද මොනවද දෙයක් කරන්නේ නේද? මට කතා කරේවත් නැහැ. ඒවා මේවා ගොඩක් ඒවා. ඔව් මතක් වෙනවා හැමදේම. මතක් වෙනවා. සාමාන්‍ය මේකප් කරන්න මොනද තරුණියක්? එහෙම කියලා නැහැ. ස්වභාවික ලස්සනත් හොඳයි. හැබැයි මගුල් ගෙදරක යනකොට හැම කෙනාම ලස්සනට යන නිසා මට පොඩි මේකප් එකක් තිබුණා නම් හොඳයි. එහෙමනේ. මොකද යාගේ නම? ලිහිණි. ලිහිණි. අපි බලමු මෙයාගේ මොනවද මේ කරන්නේ කියලා. පාට කරනවද? පාට ගාපු මකනවද? කොලරින් කරනවා. මොකද්ද මොකද්ද යාගේ නම? සිංගිති. ජීවිතේ වැරද්දක් කරනොත් හදාගන්න හරි අමාරුයිනේ. ඔව්. ඒ නිසා වැරද්දක් නැතුව ජීවත් වෙන්න ඕනේ. නෑ. එහෙමනේ. නම මොකද්ද? ලක්ෂ්මී. ලක්ෂ්මී කියන්න කොලන්නේ දැන් මෙයා ආයෙත් වැඩ කරන එක ගැන මොකද හිතන්නේ? සතුටුයි. සතුටි. රේදි කොච්චරක් විතර අල්ලනවද දවසකට? එමෙන්න ටාගට් එක කීයද? ටාගට් එක 100යි පැයට. පැයකට 100යි. ඒක කවර කරගන්න ලේසිද එහෙනම් ටිකක් අමාරුද? සමහර දාට ලේසි. සමහර දවස? ලේසි. අනිත් දවස්වලට? සමහර දාට අමාරුයි. අමාරුයි. හොඳයි මොකද නම? සුරංග. සුරංග දැන් කොච්චර කලක් වෙනවද මේ ආයතනේ මැෂින් එකත් එක්ක වාඩි වෙලා? අවුරුදු 8ක් විතර. අවුරුදු 8ක්? ඈ? අවුරුදු 8ට දැන් කීයක් විතර ඉතුරු කරගෙන තියෙනවද? එච්චර නෑ පොඩ්ඩයිද? සාමාන්‍යයෙන් තියෙනවා. සාමාන්‍යයෙන්. එදෙනා ජීවත් වෙන ඇදි නේද? හෙට ගැන බල්ලා ජීවත් වෙන කෙනෙක්ද? එහෙම නැත්නම් අද විතර අද ගැන විතරද බලන්නේ? හෙට ගැන බල්ලා ජීවත් වෙන. අනාගතය ගැනත්? ඔව්. බලන්න ඕනේ නැත්නම් බෑ නේද? ඔව්. දැන් ඔයත් එක්ක අත්තල් බඳගෙන ජීවිතේ ඉස්සරහට යන කීදෙනෙක් ඉන්නවද? එක්කෙනා දින්න දැන්? එනට එක්කෙනායි. එක්කෙනා දැන්ට එක්කෙනා නේ? ඔව්. අපි ආගෙත් අහලා බලමු කොහොම ජීවිතේ? හොඳයි හොඳයි. කිසි ප්‍රශ්නයක් නෑ නේ? නෑ නෑ. පන සින්දුවට කැමති නේද? නෑ නෑ. අහන්නවත් නැද්ද? නෑ නෑ. ජීවිතේ හරිම සුන්දර කාලයක් තිබ්බ නේද? මොකද ඒ සුන්දර කාලේ? හොඳයි. එහෙම කාලයක් තිබුණෙම නැද්ද? තිබුණා. තිබුණා. ඒ කාලේ මොකද්ද? ඒ සුන්දර පාසලන කාලේද? ඔව් ඔව්. හොඳයි. නම මොකද්ද? නිලන්ති. ඔයක නම කියන්නකෝ ඉක්මනින්ම. පවණි. පවණි මොනවද මේ වෙලාවේ කරන්නේ? මහනව මම දන්නව මහනව කියලා. ඔයගේ මහන තියෙන මොකද්ද ඔය කෑල්ල වාර මේ ටී මේ ෂර්ට් එකේ මොකද්ද තියෙන්නේ? සිල් බ්ලැකට් එක. ආ දැන් කොච්චරද ටාගට් එක? 60යි. බලාපොරොත්තු කොච්චර තියෙනවද? බලාපොරොත්තු ගොඩක් තියෙනවා. කොච්චරක් විතර තියෙනවද?
තියෙනවා ඉතින් ටිකක්. කියන්න බැරි තරම් හොඳයි. මොකද නම? විලක්ෂි. දැන් කොච්චර කලක් වෙනවද මේ ආයතනේ? මාස ගානයි. මාසය. මාසය. ඒක තමයි මූණ බැලුවම පේන අලුත් කෙනෙක් කියලා. හලෝ කොහමද? හොඳයි. මේ බුදු තට්ටුවේ වගේ ඉන්නේ. ඔව් ආදි වෙලා වැඩ කරා. ආදි වෙලා මහාන මේ අයින් කරන එක හොඳයි නේ? ඔව්. ටාගට් එක කීයද තියෙනවද? ටාගට් එක 45යි. පැයකට? පැයට 90යි. පැයකට 90යි. පැය භාග 45යිද? ලේසි තමාරුද? ලේසි. ලේසි කිසි ප්‍රශ්නයක් නැහැ නේ? අනික් කාට යන වඩා පොඩි chance එකක් දීලා දෙනවා මේ උඩින් වාඩි වෙන්න. ඔව්. ඔයා උඩින් යනද කැමති වැඩිපුර? නැහැ. හොඳයි. නම මොකද්ද? චාන්දනි. කවුද? චාන්දනි. ආ චාන්දනි. ඔයා කවුද? සෙව්වන්දි. පුර හඳ ලෙස ඔබ සමකල මගේ මුහුණේ නලලත මාසිතම් කල කුම්කුම තිලකේ ඔබ දුටු ලස්සනයි බොඳ වී මැකුනේ පෙර ලෙස පැහැ බර නැතිවද නලලේ තිලකේ අසුරින් මිදීලා ඔබ සමුගෙන යාදෝ මිහිරෙන් පිරීලොව අමිහිරි වේදෝ ඇසුරෙන් මිදීලා ඔබ සමුගෙන යාදෝ මිහිරෙන් පිරීලොව අමිහිරි වේදෝ ඔබ සිටු කුමරියකට බහදුන්නාදෝ මට පිටු පායගේ අතිනත ගන්නේදෝ හඳ ලෙස ඔබ සමකල මගේ මුහුණේ නලලත මාසිතම් කල කුම්කුම තිලකේ ඔබ දුටු ලස්සනයි බොඳ වී මැකුනේ පෙර ලෙස පැහැබර නැතිවද නලලේ තිලකේ මැසූ සැනින් නූල් කපනු කියලා බෝඩ් එකක් අහලා තියෙන ඇයි නූල් කපන්න මාලා නූල් කපන්න ආ වෙන කෙනෙක් කපන්නේ නැහැ නේ අපිම තමයි කපන්න කපන්න වෙන්නේ දැන් ඔයා ওই නූල් කපනෝනේ නූල් කඩනෝනේ මෑහෙන්නේ නැතුව ගියා ඒකයි ආ මෑහෙන්නේ නැතුව ගියා ඒ මොකද නැද දැන් ඔයාලා මැෂින් ඔපරේටර් කෙනෙක් වෙන්නත් පුළුවන්ද පුළුවන් මැෂින් එකක් කරන්න මත හදන්න පුළුවන්ද බෑ නූල කතුරෙන්ද කපන්න ඕනේ එහෙම නැත්නම් කටින් කඩන්න ඕනද කතුරෙන් කතුරෙන් නේද නැත්නම් දත් කියන්න ඕනේ දැන් කොච්චර කාලද අවුරුදු 5යි අවුරුදු 5යි කොහොමද ජීවිතේ ජීවිතේ මල් නේද? හැබැයි අපි කියන ජීවිතේ මල් අම්ම ඉන්නකන් කියලා. මේ කතාව එහෙම ඇත්තද? එහෙම නැත්නම් බොරුද? ඇත්ත. ඇත්ත. අම්මලා දුක කොහම ජීවත් වෙන්නේ නේද? ඔව්. අම්ම තමයි අපි ඔය ගොඩ ගත්තේ. අම්මගේ ඕදන් අහන්න නැතුව ගියෝදින් අතරමඟ තමයි. ඔව්. මොකද නම? ප්‍රියාවති. හොඳයි. ඔයාගේ නම තික්මණි කියන්න. අනුරුද්ධිකා ද. ඔයා කවුද? දිලානි. දිලානි දැන් කොච්චර කාලද දැන් මේ වැඩ කරන්නේ? මාස 6යි. මාස 6යි. 6යි. නිදිමරන්න කැමති කෙනද එහෙම නැත්නම් කලින්ම නිදා ගන්න කෙනද? නිදිරන කීයටදර? 9ට. 9ට. නාටික සීරම් ඉවරනාට පස්සේද නිදා ගන්නෙ? ඔව්. සාමාන්‍ය වගේ විනෝදාංශ මොනවද? ස්ටෝරි බුක්. මොනවද? ස්ටෝරි බුක්. ආ ස්ටෝරි බුක්. කොහොමද ජීවිතේ? හොඳයි. සුන්දරයි නේ? ඈ අපි මහන්සි වෙන්න ඕන සල්ලි ගන්න නම් අතට. ඔව්. ඒ ගත සල්ලි විනාඩියෙන් විඳන් කරන කෙනෙක්ද? එහෙම නෑ. ආ මාසෙට කීයකද කීයද වගේ විඳම? එහෙම ඉතින් එහෙම ගෙදර ඉතින් විවිදම් බලලා ඉතින් මෙයා කරගෙන. මහත්යත් හම්බ කරන නිසා කිසිම අවුලක් නෑ වගේ. එහෙම. හොඳයි. ඔය හඳට පෙමින් බැඳුණු තාරකා ලදුන් හඬින් කියන තෙම් කතාව අසාදන වයින් නීලවලාවේ අග තෙම් කතාව අසාදන වයින් ඔය හඳට පෙමින් බැඳු තාරකාලඳු හඬින් කියන තෙම් කතාව අසාදන වයින් නීලවලාවේ අග තෙම් කතාව අසාදන වයින්
සිතුම් එපි බලනදා රැනින්ද නැතුව හීන තුටුවදා ආදරයක බැඳුනිද මන්දා ඔය හඳට බෙමින් බැඳුන් කාරකාලඳුන් අඳින් කියන බෙම් කතාව අසාගෙන වරෙන් නීලවලාවේ ඇගේ බෙම් කතාව අසාගෙන වරෙන් මතක තියාගෙන ඉන්න යාගෙන මේ හලෝ මේ පළමු ආදරේ අමතක කරන්න බෑ කියලා කියනෝ නේද? එහෙම කියනානේ. එහෙම කියනවාගේ කොහොමද ජීවිතේ? හොඳයි. හොඳයි. පළමු ආදරේ අමතක කරන්න පුළුවන් වෙච්ච එක නේද? නෑ නෑ ඒක පොඩ්ඩක් ගත්තා. ආ එහෙම එකක් තිබිමෙ නැද්ද? නෑ. ඒක තමයි ලැබුණ එකම ආදරය ආදරේ පළමු ආදරේ නේ. ඔව්. කොහොමද ජීවිතේ? ජීවිතේ සුන්දරයි. ඈ? දිග කරාපු තමයි ලස්සන නේ වාට. ඈ? එතකොට ලස්සන පේනවා රත්තරන් දාලායි කියලා. කාන්තාව රත්තරන්ගල ගොඩක් කොයිතරම් ආසයිද? ගොඩක් ආසයි. මොකද හේතුව දන්නවද? ලස්සන වෙනවනේ රත්තරන් දැමුවා. ඒක තමයි වටිනාකම වැඩි වෙනවද? ඔව්. නිකන් ඉනකොට වටිනාකම අඩුයිද? හැබැයි මහත් දෙන රත්තරන් තිබුණත් නැතත් ඔයාමගේ රත්තරන් කියලා තමයි කියන්නේ නේ? ඔව්. ඒ ආදරේද? ඔව් ගොඩක්. ඔයාලත් එහෙමයිද? ඔව්. මේ ඩුබයි රටේ ඉඳලා සල්ලි වන්දට හම්බ කරලා හම්බ කරපු සල්ලි මා ළඟයි. හරි ලස්සන පොඩි ගයක් හදලා ටීවී රේඩියෝ දාලා හම්බ කරපු සල්ලි මා ළඟයි. අතේ මිතේ සතේ නැතුව ඉල්ල ගන්න කෙනෙක් නැතුව දේ අමාරු වෙන්නේ තියෙනවා. මම ඉන්නේ ඩුබයි රටේ ඉඳලා සල්ලි හොඳට හම්බ කරලා හම්බ කරපු සල්ලි මා ළඟයි. එරන්දතිය මට කැමැත්ත දුන්නේ අම්මා තාත්තලා මුණ බැලුවේ නෑ. දැන් මියේ මට කැමැත්ත දුන්නේ අම්මා තාත්තලා මුණ බැලුවේ නෑ. දැන් නම් බලනවා දුක සැප අහනවා මොකද්ද
ද වෙනසක් සිදු වෙලා තියෙනවා එන්නේ ඩුබයි රටේ ඉඳලා සල්ලි හොඳට හම්බ කරලා හම්බ කරපු සල්ලි මා ළඟයි මම ලස්සන පොඩි ගෙයක් හදලා ටීවී රේඩියෝ දාලා හම්බ කරපු සල්ලි මා ළඟයි හදවත දැනෙනනම් හදවතත් එක්ක සමීප වෙන්න ඕනේ ඒ සමීපත්වයත් එක්ක හැමදාම ගනුදෙනු කරගන්න පුළුවන් නම් අපි මත්තුගමට අනිවාර්යෙන්ම එනවා මොකද හේතුව ඒ සුන්දරත්වය අපේ හදවතට ගිලා බහින නම් මේකත් ලස්සනට අපිත් එක්ක කතා කරන්න ඕනේ එහෙමනේ ඔව් ඔය ලස්සන කතා කරන කෙනෙක්ද නැත්නම් ඔරවගෙන කතා කරන කෙනෙක්ද ලස්සනට කතා කරන ලස්සන කතා කරනත් hina වෙන්න සල්ලි ගන්න නැති නිසා නේද මිනිසුන්ගේ සතුට වෙනුවෙන් අපිට ওই දෙකම කරන්න පුළුවන් ඔයා තරහ ගන්න කෙනෙක් නෙමෙයිනේ තරහ නම් යනවා වැඩිපුරම තරහ යන කවුරු එක්කද එහෙම නැහැ කෙනෙක් කියලා එකෙනෙක් කියලා හැමෝමත් එක තරහ වෙන්න පුළුවන් නම් තරහ වෙනවා එහෙමද නෑ කේන්ති යනවා කේන්ති යන වැරද්දක් කරාම නම මොකද්ද දීපිකා දීපිකා කොහමද ජීවිතේ ඉන්නවා ජීවිතේ ලස්සනයිද ඔව් මොට්ටුවක් තියන්න මොනද ඔව් තියන්න මොනේ පුරුද්දක්ද ඔව් පුරුද්දක් ඒ පුංචි කාලෙන් ආපු පුරුද්දනේ ඔයාට මතකද පුංචි කාලේ අම්මා වාට මොට්ටුවක් තිබ්බා ඔව් ඒ පොටෝ තාමත් ගෙදර තියෙනවද ඔව් ඒ පුරුද්දක් විදියට තියාගෙන බැරුණේ ඇයි මොට්ටුවක් තිබුණා ලස්සනයිනේ ඔව් ඈ ඇසුහකට වහත් යනවා ලස්සන කට්ටියන්ගේ ලස්සන කට්ටියන් ඇසුහකට වහ වැඩිද දන්නේ නැහැ ඔයාට ඔව් එහෙම තමයි අද මොයි දෙන දේ රාජකාරිය මොකද්ද බටි මාක් කරා ඔයා මාක් කරනවා මාකනෝ එහෙමද නෑ හරවල දෙනවා හරවල දෙනවා ෂර්ට් ගොඩක් හරවන්න දිනන දවසකනේ ඔව් ගියද්ද 2500ක් වගේ 2500 ඒක ඇත්තට අමාරු දෙයක් නෙමෙයි හැබැයි කටින් නම් ඕන දෙයක් කරන්න පුළුවන් ඒක කතා කරන්න පුළුවන් ඕපුදුප කියන්න පුළුවන් නේ පුළුවන් මෙයාට මාක් කරනකොටත් ඒක කරන්න පුළුවන් නේ ඔව් ඒක තමයි වැඩේ නම් මොකද්ද චතුරි මහේෂා ඔයා කවුද නිරෝජා හීන දකින්න කැමති කෙනෙක්ද හීන දකින්න ඕන නැද්ද දකින්න කැමති මේනම නම් ඉතින් බලනවනේ. ඔව්. ඈ? ඔය දැක්කම ජීවිතේ දැක්කම ලස්සන මිහිනේ මොකද්ද? තරව හමුන් දාස්. හොඳයි. කොහොම ජීවිතේ? කොහොම ඉන්න බඩින් ඉන්න. ආ, බොහොම සරල සතුටෙන් ඉන්නවනේ. ඔව්. ඈ, වැඩ කරගෙන? ඔව්. ඈ? මාසේ අන්තිමත ගොඩක් සතුටු වෙන්නේ නේද? පඩිය හම්බ වෙන නිසා. ඔව්. ඒ සතුට යන්නේ සතියන්නේ තියෙන පඩිය අතේ. පඩිය හම්බෙනකොට පටස් ගාලේ වියදම් වෙලා ඉවරයි නේ එහෙනම් පොඩ්ඩක් ඉදිරි කරන්න ඕනේ. ඔව්. ඉදිරි කරන්න පුරුදු කෙනෙක්ද ඔයා? ඔව්, වියදමෙන් කියා හරි පරිදි. හොඳයි. ඉදිරි කරන්න පුරුදු කෙනෙක් වෙච්ච කෙනෙක්ද ඔයා? ඔව්. කීයක්ද ඉදිරි කරනවද? ජීවත් වෙන ප්‍රමාණය තියාගෙන අනිත් එක ඉදිරි කරනවා. ඒ කියන්නේ දැන් මේ ඔයාලා දින හැඳිමිටින් නුවන් නෙමෙයි නේ? නෑ. නෑ, ඊට වඩා ටිකක් තීර තියනවා නේද? ඔව්. හොඳයි. ඔයාගේ නමත් කියමුකෝ බලන්න ඉක්මනින්. චන්ද්‍රිකා කුමාරි. චන්ද්‍රිකා කුමාරි. වැඩිපුර කැමති චන්ද්‍රිකා කෙනාද කුමාරි කෙනාද දෙකටම කැමති දෙකටම කැමති හැබැයි වැඩිපුර කතා කරන්නේ කොහමද චන්ද්‍රිකා කියලා හලෝ හොඳයි කොහමද ජීවිතේ හොඳයි මල් මහගෙන අනකොට ටික මහසුරම නම් මල් නෙමෙයි නේ නෑ ඒත් මල් තමයි හැබැයි ඕනම දෙයක ඔරතු දෙන කෙනෙක්ද ඔයා ඔව් හරියට ගල වගේද හිත ඔව් මුණු වෙන්නෙම නැද්ද අගේ බනා දන්නේ නෑ නමුත් අගේ බාලෙන්නේ නෑ
අල්දු වදුලෝනු ලෙතින වැරදුනාම හරිගුවෙන වැඩිකයගේ පනා ගන්නෙන අපු අගේ බලවෙතින පලදු වදුලෝනු ලෙතින වැරදුනාම හරිගුවෙන අදේ පුලාවි කියනම් තා ඔයාගේ සිනවන් ඔයරුුව දැක මුුව පේතිර සේවි කතුරවි ලොකෝ පරාදවී නෑ නදේ පුලාවී කියනම් මුමුණයිගෙනිගිට අපේ කතා කැල්ලටනු පෙනී වෙනතක කියමුත් සුදු වැලි මුමුණයි අපේ කතා වෙරල කොනක හිද පනායිදින්නෙමි ඔබේන මගමා පමන් පැලිවෙරදිනයක අප හමූ තැනයිද වෙන් වන්නට මුණ ගැසෙමූ යලි රස සිත සක්තිය නැති ලෙස හදවත හදාවැටේ එනමුදු අප දෙම් අතාර නිමවී සමුගන්නම් අද තරහා නොවී මුල කොනක හිඳ පනා හිඳින්නෙන් ඔබ එන මගමා පමන් සැදී පෙර දිනයක අප හමූ තැනයිද වෙන් වන්නට මුණ ගැසෙමු යලි ඔයා කවුද? තිලිනි ඔයාර දින උනෝනේ හදවතත් ගල් හදවතත් හොඳයි ඔයාගේ නම කියන්න පියසීලි අර ඒ පස්සේ මං අහන්න කැමති ඔයාට උණු වෙන හදවතත් ගල් හදවතත් උණු වෙන හදවතක් උණු වෙන හදවතක් හැබැයි කාන්තාවක් වුණම ගල් වෙන්නත් ඕන වෙලාවකදී වෙලාවකට දැනේ හැරෙන්නේ අනේ ගහන්න ඔව් වෘදු වෙන්න ඕනේ නේද ජීවිතේ කොහොමද වාගේ දින අභියෝග ජයගත්තේ ධෛර්යයෙන් ජයගත්තා අන්න ඒ වෙලාවට තමයි ටිකක් ගල් කරගන්න වෙන්නේ ඔව් ඔයාගේ නම මොකද්ද ගෙදර ඇඳුම් අයන් කරන හැබැයි ඕවා නෙමෙයි නේ නෑ ඒක කරන්නේ අයන් කරනවා ගෙදර හොඳයි නම මොකද්ද සුජීවා ඊට වගේ ඔයාගේ නමත් කියමුකෝ සමන්ති කොണ്ട് නැචරල් කොണ്ട് එකක් වෙනවද නැත්නම් ස්ට්‍රේට් කරන්න ඕනද මොකද ඒකන කියන්නේ මගේ කැමැත්ත තමයි නේ කට්ටියම කරන නිසා මම මමත් ස්ට්‍රේට් කරා ඔව් ඔයා කැමති කර්ලි කොണ്ട് එකද එහෙම නැත්නම් ස්ට්‍රේට් කොണ്ട് එකද ඒක නිසා තමයි දැන් මම කර්ලි කරන්නේ මම ස්ට්‍රේට් කරේ. ඔව්. අම්ම බැන්නනේ. ටිකක් බැන්න. ටිකක් බැන්න. කොහොම ජීවිතේ? හොඳයි. මේ බෙල්ල මල දාගන්න එපා හොඳ තරහ ගිහිල්ලා මේ පටියක් తీරනේ. ඔව්. දැන් කොච්චර කරනවද මේ පටිත් එක්ක? ඈ? මේ පටියත් එක්ක කොච්චර කලක් වෙනවද? දැන් මාසයක් විතර වෙනවා. මාසයක් වෙනවා. කොහමද? ඒ හොඳයි. පුංචි පුංචි බලාපොරොත්තු තිබුණොත් හොඳටම ඇදිනේ. අහස් මාලිගා තනන්න අහස් මාලිගා තනන්න නෑ අහස් මාලිගාවල ඉන්න කට්ටිය නම් හැබැයි අහස් මාලිගාවල ජීවත් වෙන ඕනේ නෑනේ ඕනේ නෑ පුංචි පුංචි හිනවල තිබුණම ඇති නේද ඇති හොඳටම ඇති නැත්තම් ජීවිත අවුල් වෙනවා අවුල් වෙනවා ඒක තමයි මොකද වෙන්නේ දැන් මාලිගාවක ඉන්නේ හදවතේ මාලිගාවක් තමයි තියෙන්නේ කවුද මාලිගාවේ ඉන්නේ දරුවා දරුවා ඊතර මහත්තයා මහත්තයත් ඉන්නවා මහත්තයා දරුවා දෙන්නා මාලිගාවේ තමයි නේ ඔව් තරහ යන කෙනෙක් එහෙම නැත්නම් තරහ යන්නේම නැද්ද ඔයාට තරහ යනවා නේද හැම වෙලාවෙම නේ තරහ ගියොත් නම් හැබැයි ඉවසන්නෙම නැහැ බැලනම තමයි පස්සේ බලන්නේ එහෙමත් තියෙන වෙලාවල් තියෙනවා හොඳයි කවුද යා බුද්ධිකා බුද්ධිකා ඔයාගේ නමත් කියමුද දනංජන ඔයා මොකද මේ ළඟට වෙලා කරන්නේ මම කොලිටිය ඩිපාර්ට්මන්ට් එකේ ඉන්නේ මෙතන බොඩි මිනිස්සු
මෙතන කොල් අවුට්ලයින් පොඩි දැමෙද්දක් තියෙන පොඩක් ඒක බලන්න. දැමෙද්ද තියෙන්න බෑනේ. දැමෙද්දි පොදින් වැඩ යවුල්. ඕදින් කොටි එක පැත්තෙන් ගොඩක් එක හැදෙන්න ඕනේ ඒක. අනිවාර්යෙන්. ඔයා කවුද? මහේෂා. මෙයා එතන ආරම්භකන් දැන් අවුරුදු 26ක් වෙනවා. පළමු සේවකයා හරි කලාතුරකින් තමයි මේ වගේ පුත්ගලයන් හමුවන්නේ. අද දවසේ මාත් එක්ක ඉන්නවා මේ ආයතනයේ පළමු සේවකයා. අංක 1 නේද? කාඩ් එකේ තියෙන අංක? අංක 1. අංක 1. අනුර මහත්තයා කියන්නකෝ බලන්න මේ දැන් මේ අවුරුදු 26 දී අමතක කරන්න බැරි දවස් කොච්චර තිබද ජීවිතේ? අමතක කරන්න බැරි ඉතේ නැති වෙන දුන ගොඩක්. ඊතරේ ගැන ඔක්කොම මේ කරනවා. ඒ මතකේ මදම කොහමද පොඩක් කියන්නකෝ බලන්න. 1992 නොවැම්බර් 20 ඕපන් කරේ. මේ මේ ආයතන ආරම්භ කරා. ආරම්භ කරේ. එදා තමයි ඔය සේවයට බැඳුනේ. ඒවට බැඳුනේ. ඊට පස්සේ දවසෙන් දවස කට්ටිය වැඩි වෙලා දැන් උදම්මත් මොහොත තැනක මේ ආයතනේ ටික ටික 450යි හිටියේ. ඊට 500 කරා. 500 දැන් ටික ටික වැඩි වුණා. දැන් 1350 300ක් විතර වගේ ඉන්නවා. වැඩ කරනවා නේද? දැන් මට කිව්ව අනුර මහත්තයා මං ඇහුව කොහොමද මේ ජීවිතේ කියලා. මේ අවුරුදු 26ට කරේ වැඩිපුරම නිදිමරණ එක තමයි කිව්වා. නිදිමරණ එකම තමයි අවුරුදු 26ටම. නිදිමරණ රස්සාවක් නෙමෙයි. හැබැයි නිදිමරණ වෙනවා. ආ නිදිමරණ වෙනවා. ඉතින් මේ රස්සාව ඇටියයි දිව බලුවාම. මොනවද ඔයා කරන්නේ? අපි මං ලොරියේ වැඩ කරන්නේ. ගේනර්. දැන් මේ අවුරුදු 26ට එකතු කරගෙන තියෙනනේ ජීවිත අනාගතය වෙනුමේ. ඔව් සල්ලි ටිකක් පොතේ තියෙනවා. දූ දරුවෝ ලස්සන ඉන්නවා නේද? පවුල් ලස්සන තියෙනවා. ඔක්කොම ලස්සන ඉන්නවා. දූ බැඳලා ඉන්නවා යාපෝස් එකේ කෙනෙක්. පුතා ඉගෙන ගන්නවා උසප් පෙළ ගන්නවා. වයිපොතින් ජොබ් එකක් ගන්නවා. ඉතින් මට ඉතින් දැන් ප්‍රශ්නයක් නැහැ. ඉතින් දැන් අවුරුදු 3 ගියාර 2 ගියාර පස්සේ මම නිදාසේ ඉන්නවා ගෙදරටලා. ගෙදරටලා සුවෙන් ඉන්නව නේද? සුවෙන් ඉන්නවා. විශ්‍රාම සුවෙන් ඉන්නවා. ඔව් විශ්‍රාම සුවෙන් ඉන්නවා. ලඳුනි මගේ මේ මුළු ජීවිතේ ඔබ සබ දන්නේ නෑ මා හැර ගිය දවසේ විහිෙන් මා තුටුවා ඔබ නැති මා ජීවිතේ සනිවි හැමකෙනා විශ්වාස කරන්නේ අතේ මුදල් තිබුණොත් සතුරු වෙන්න පුළුවන් කියලා. හැබැයි අතේ මුදල් ගොඩාක් තියෙන මිනිස්සු සතුරුෙන් නෙමෙයි ඉන්නේ. කනගාටුවෙන් ඉන්නේ. හැබැයි මෙතන ඉන්න මගේම සහෝදර සහෝදරයන් ගොඩාක් සතුරුෙන් ඉන්නවා. හැබැයි අතේ මුදල් ගොඩාක් නැහැ. ඕගොල්ලන්ගේ හත් ඒගොල්ලන්ගේ හදවත ගොඩක් පොහසත් කියලා මම දාන නිසා. කොහොම ජීවිතේ? සුන්දරයි. අම්මා මේ ගොඩාක් සල්ලි තියෙන ඕන සතුරු වෙන්න? ගොඩාම නැහැ. ඒ වුණාට සතුරු. ඒ ගොඩාක් සල්ලි ඕනේ නැහනේ? ඔව්. වීදම් කරන්න තිබ්බම ඇති නේද? අවශ්‍යතාවයන් වලට තිබ්බම? ඇති. කියන්නකෝ බලන්න ඔයගේ ලස්සන නම. සෞම්‍ය. ඈ මහනුවර වඩා ගලවනමද? නැහැ. මේක ඩැමේජ්. ඩැමේජ් එකක් වුණොත් ගලවන්න වෙනව නේද? හොඳයි මෙයාගෙන තාල බලමුකෝ නම් මොකද්ද කියලා. අනිවාර්යෙන් තරුණියක් වුණා මාලයක් බෙල්ල දෙන්න මොන්නේ. එතකොට ඒක ටිකක් නෑ. එතකොට තමයි ටිකක් වටනකම එන්නේ අනේ. හැබැයි නෑ නෑ බෙල්ල දෙන්න ඕනේ අල්මරි හරි දෙන්න ඕනේ. ඔව්. මොකද දැවැද්දර රඤ්ඤන්ද පැනේ. දැන් ඒක හදාගෙන ඉවරද? ඔව්. ඈ ගිහිල්ලා නෑ නේද තාම? ගිහිල්ලා ඉවරයි. ආ ගිහිල්ලා ඉවරයිද? ඒ හදාගත්ත බරුත් එක්කද? රස්සාවක් කරන්න ඕනේ මේ ගෙදර අංගිකම් නිසාද? නෑ එහෙමම නෙමෙයි. එහෙමත් නෙමෙයි. හැබැයි නික කාල්නාසි කරන්න ඕනේ නෑ නේද? ඔව්. පුළුවන් දේ ප්‍රයෝජන ගන්න ඕනේ. ඕනේ. ඒ නිසා තමයි මම අද දවසේ මේ වගේ රස්සාවක් කරන්නේ. රස්සාවක් කරන්නේ නේද? සුන්දර ලස්සන නමක් කියන්න. මුදිතා. මුදිතා. හොඳයි. උපෙක්කා කියලා කියන්නේ නෑ ඔයාට හොඳ? සඳුනි. එයා මුදිතා. ඔයා? සඳුනි. පුංචි කාලේ ඉතින් හොඳම යාළුවෝ මතකද? මතකයි. මොකද නම? දිල්හානි. දිල්හානි දැන් නිතර හම්බුන කෙනෙක්ද එහෙම නැත්නම් කෝල් එකෙන් හලෝ ගන්න කෙනෙක්ද නෑ නිතර හම්බෙරු නිතර හම්බෙනවා පුජ අස්ස සින්දුවකුත් කියමු දිල්හානි වෙනුවෙන් පොඩි කැල්ලක් කියමු පොඩි කැල්ල පොඩි කැල්ල පොඩි කැල්ල පෙල් දෙකක් කියමු අනේ බෑ හොඳයි ඔයගේ නම කියන්නකෝ මගේ නම සමන් මලී සමන් මලී දැන් මේ මොකද කරන්නේ මේ වතුරක් දාලා තෙල්ද මේ ඒ ඔයිල් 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 ගොඩක් මෙච්චර ඔයිල් තියෙන්න ඕනද ඔව් ඒ තරම් තියෙන්න ඕනේ ඉතින් මහන්න මේකෙන් මේ මොකද කරන්නේ මේ බිම් බොම්බ හොයනවා වගේ මාගේ මේ නීඩල් එක ඇඩුනා ඒකද හොයන්නේ ඔව්
හොඳ හොඳ පරිසමෙන් එහෙනම් හොඳයි දෙල් නාන්න එපා හොඳේ හරි හරි හොඳයි කියන්නක බන් ඔයාගේ නමත් මොකද්ද කියලා නිර්මලා රත්මලාන නිර්මලා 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 දැන් සින්දු කියන්න පුළුවන් කෙනෙක්ද එහෙම නැත්නම් කවි ගායනා කරන්න පුළුවන් කෙනෙක්ද අනේ අදනම් මොකක් කියන්නේ මේ තනිප නැතු ඉන්නේ ආ තනිප නැතු ඔළුවේ අමාරුවද මුණ හැදිලා මුණ හැදිලා ඔයා කවුද නිරෝෂා රයිට් ඕකේ අම්මේ නම කියන්නකෝ මල්ලිකා මල්ලිකා ඔයා කවුද අනෝමා අනෝමා ඔයා තරංගා තරංගා මෙන්න මේ දෙන්න මොකද්ද මේ කරන්න කියලා බලමු ගිහිල්ලා ප්‍රති කැලේ යතුරුවට දානවා කො මෙන්න මේ වගේම තමයි එළියට එන්නේ මේ මේ එළියට එන එක මේ මොකද්ද මේ දැන් ඇත්තට වෙන්න කියනකො මෙතන මේ ෂර්ට් එකේ ප්ලැකට් එක ආ ෂර්ට් එකේ අතේ නේ ඔව් බටන් එක මෙයා කරන එක ඔව් ඔව් නම මොකද්ද මංජුලා ආ මංජුලා එහා පැත්තේ ඉන්න කෙනා මේ පටි රෝල් වෙච්ච කෙනෙක්ද අනේ නේ අනේ නේ පටි දිගාරණ කෙනෙක් නේ ඔව් මේ බලාගෙන නූල් බෝලේ වගේ පටල වුණොත්ින් කරන්න දෙයක් නැහැ හොඳේ නම මොකද්ද නම චන්ද්‍රිකා පුරේ ඒ ලෙන්කදකම දැනෙන්නේ සම්මි වෙලා ටිකක් කතා කරනකොට. ඒ කතා කරන කෙනා හරිම සුන්දර නම් තවත් අපිට සම්මි වෙලා කතා කරන්න හිතනවා. අන්න එහෙම කෙනෙක් තමයි මේ. මොකද නම? හන්සනි. කවුද? හන්සනි. හන්සනි. මේ ඔච්ච කරන් දුන්නේ කවුද? අම්මා. අම්මා බොරු කියන්නම් එපා. ටැග්ගෙන් ටැග් උතුම් ටැග් වගේ ආදීපු ටැග් ගන්නෙ. අම්මා. අම්මා චොකලට් කන්න කැමති කෙනෙක්ද? එහෙම නැත්නම් චොකලට් කන්නෙම නැද්ද? කනවා. කනවා. ඒක තමයි. කොහොම ජීවිතේ? ජීවිතේ සුන්දරයිද? බෑග් එකේ චොකලට් එකක් හම්බලා තියෙන කෙනෙක්ද ඔයා? ආ? චොකලට් එක තනියෙන් නෙමෙන්නේ කෑවේ? බෙදාගෙන කාපු එකද? කරේ එහෙම නැත්නම් තනියම කාපු එකද? බෙදාගෙන. කරඹ ගෙඩියත් අටකට කැපුවල් නේද? එහෙම නැත්නම් හතකටද කැපුවේ? එහෙම කතාවක් අහලා තියෙනවද? හොඳයි. ඔයාගේ නම කියන්නකෝ. සකුන්තලා. මේ සකුන්තලා මැණිකේද ඔයා? එහෙනම් මොන සකුන්තලාද? සකුන්තලා මල්කාන්ති කරඹ ගෙඩිය හරි කීයකද කැපුවේ ඈ අටකටද හතකටද හතකටනේ එහෙනම් ඔයාගේ මේ මොනවාද චොක්ලට් එක කෑවේ කී දෙනෙද
ඔක්කොට හම්බලාම නැද්ද? කවදා කවුරුවත් දීලා නැද්ද? තියෙනවා. ආ ඒකනේ කියන්නේ. ඒ අවුරුදු කීයද කලින්ද? දැන් ගොඩක් කල්. ගොඩක් කල් දැන් යන්නේ නැහනේ. පේන්නවත් නැහැ දැන්නේ. එහෙමනේ? නැහැ ඉන්නවා. දීලා දීවද? නැහැ. නැහැ තාමත් ඉන්නවද හදවතේ? නැහැ. එහෙනම් ගමේ ඉන්නෝනේ. නැහැ. කොහමද? හොඳින් ඉන්නු. හොඳයි. නම් මොකද්ද? සුසුමලදා. හොඳයි. මේ පැත්තේ උත් හලපම නම් ටික කියන්නකෝ ඉක්මනින් නම. ප්‍රියන්ති. ප්‍රියන්ති ඔයා කවුද? සියාලත්තා. හොඳයි. මෙයාගේ නම තමයි ලස්සනයි නේ වාගේ නම. අනුෂා. කවුද? අනුෂා. අනෝජා. රයිට් ඕකේ. මේ ඔයාගේ නම කිව්ව නැත්නම් තරහයි අපි. සඳුනි. සඳුනි. දැන් වයස කීයද සඳුනිගේ? 21යි. 21යි. ඉස්කෝලේ කොහෙද? කොඩලිගම. ඉස්කෝලේ ආ ජනප්‍රිය චරිතයක් වුණේ මොනව කරලාද? ක්‍රීඩා වගේ. ක්‍රීඩා වලට නෙට් බෝල් ගහවද වොලිබෝල් ගහවද දිව්වද? දිව්වා. දිව්වා. මීටර කීයද? 100 200 වගේ. එහෙනම් ඔන්න රණා කෙනෙක් නේද? කඩිය පස්සෙන් වට අල්ලන්න බෑනේ. බෑ බෑ. ඒක තමයි තාමත් දුවනවද ජීවිතේ? නෑ නෑ. දැන් හැබැයි එකතන ඉන්නේ නේ. ඔව්. හැබැයි දුවනවා දුවන්න වෙනවා. දුවන්න වෙනවා. ජීවිතේ ලස්සනම සුන්දරම කෙනා වුණ කැහෙල ඉවරද? තාම නෑ. තාම නෑ බලාපොරොත්තුෙන් ඉන්නේ. ඔව්. හොඳයි. ඔයා කවුද? මං නිමාලි. තරුණ කාලේ ළමෙක් යාළු වෙන්න ඕනේ අවුරුදු කීයද? අවුරුදු 22ක් වගේවත්. කසාද බඳින්න ඕන. 25 සාමාන්‍ය ගෑල් ළමෙකුට හොඳයි 25ක්. ඒ කියන මම ගිය කතාවද බැන්නේ 25 දී. නෑ නෑ මම නම් අවුරුදු 22 දී බැන්දේ. ආ ටිකක් අවුරුදු 3ක් ඉස්සර වුණා. ඔව්. බෙරේ බැනගත්තට පස්සෙ තමයි තේරුනේ නේ. නෑ ඇත්තටම ගෑල් ළමෙකුට මටත් දුවෙක් ඉන්නවා. අවුරුදු 25 සාමාන්‍යයෙන් හොඳයි ඇත්තටම ගෑල් ළමෙකුට. ආ එහෙනම් බඳින්න මෙන්න අවුරුදු 25 තමයි නේ. ඔව් ඇත්තටම මම 25ට කලින් අහන්නවත් බෑ. නෑ නෑ එහෙම නෑ. ඉතින් 25ක් සාමාන්‍ය ගෑල් ළමෙකුට හොඳයි කියලා මං කියනවා. ඒක තමයි හොඳ කාලේ. ඒක නම් තමන්ගේ දුව යන්නත් ඕනේ හොඳ කාලේ තමයි. ඔව් ඇත්තටම හොඳයි. ඒ වගේම සිරසෙන්තා පුංචි ඉල්ලීමක් කරන්න කැමති. මේ සිරස ලක්ෂපති වැඩසටහන අපිට නැවත වාරයක් මේ ලබා දෙනවා නම් ගොඩක් හොඳයි. අනිවාර්යෙන් ඉතමත් මික්මින් ළඟදීම යයි. ඔව් ඒක අපි ගෙදරයි කියන්නේ දරුවන් එක හොඳට බලන වැඩසටහන. ඒක මේ ආපහු නැවත වාරයක් ලබා දෙන්න කියලා මම ඉල්ලා සිටිනවා මෙයා. අනිවාර්යෙන් දැනමන ගොඩක් දේවල් එකතු කරන වැඩසටහන. ඔව් ඇත්තටම හොඳයි. ඒක අපි ඉගෙන ගන්න දරුවන්ට මේ වැඩසටහන නැවත වාරයක් මම ඉල්ලන්නේ මේ වැඩසටහනම අපිට ලබා දෙන්න කියලා. හොඳයි හොඳයි. මොකද මෙච්චර හිනාව? ඈ වැඩ කරන්නේ හිනා වෙනවද නැත්නම් සුපර්වයිසර් මහත්තයා හිනා ගස්සනවද? මොකද ඊයා ගැන කියන්නේ? හොඳයි. හොඳයි. හොඳ නෑ? හොඳයි. පොඩ්ඩක් හතොඳ නෑනේ? හොඳයි. ළඟට සර කරනවද? ඔව් ටිකක් සර. අර ග්‍රාඩ් ඉතින් ඊයා හරි හොඳයි නේ? ඔව්. ඈ මනමාලිය නෙමෙයි නේ පොඩ්ඩයි. නෑ නෑ. මෙයාගෙන උත්තර බලමු. සුපර්වයිසර් මහත්තයා මනමාලියද? ඈ. ඈ? එහෙම නෑ. එහෙම නෑ වෙලාවකට තමයි නේ. ඔව්. වෙලාවට නම් මනමාල පාට් එක 100%යි. කියන්නකෝ මගේ ජීවිතේ කොහමද? හොඳයි වත්තන්නේ. හොඳයි වරදක් නැහැ. මෙයාගේ නමත් අහගෙන බලමු. මොකද නම? මංජුලා. මංජුලා. ඔයා කවුද? දර්ශනි. ඉදිකට නූල දාන කොච්චර ලාකෙන් පුළුවන්ද? තප්පරයක වගේ පුළුවන්. තප්පරෙන් පුළුවන්. ඔන්න බලමු එහෙනම් තප්පරයක් ගණන් කරමු. 1යි 2යි 3යි. ආ තප්පර 3 දෙන්නම නේ. ඈ අවුරුද්දට ඉදිකට නූල දාලා පුරුද්දනේ. එහෙමද? නෑ. ඇයි කරන්නේ ඇත්තම නැද්ද? හොඳයි. ඔයා කවුද? මානේ. ඉදිකට නූල දාන කියලා තියෙනවද? ඔව්. මේ කවුරු එක්කද? ගමේ. ආ මේ කෙනගේ ඉස්සර එක්කෙනෙක් එකද? ආ ඉස්සර ළඟින් හිටපු එක්කෙනෙක්. ඔව්. ඔව් ඔව් ඔව්. තාමත් ඒ කට්ටිය ගමේ ඉන්නවද? ඔව්. ආ අමතක කරන්නේ කොහමද නේ? ගියාම නම් ඉතින් පොඩ්ඩක් ඇහ කර කවල බලනවා විතරයි නේ. එහෙම නෑ. එහෙම නෑ. ඔයා කවුද? සඳමාලි. ජීවිත ඉලක්ක ජය ගන්න නම් අපි මහන්සි වෙන්න ඕනේ. මහන්සි නොවී ගෙදර ඉන්නව නම් අපේ ජීවිත ඉලක්ක ජය ගන්න හම්බෙන්නේ නැහැ. ඒ නිසා තමයි අපි සතිය දවස් පහේම ඕගොල්ලන්ගේ ඉලක්ක ජය ගන්න මිනිස්සුත් එක්ක කතා බහ කරන්නේ. අත් දවසෙත් අපි මතුගමට ඇවිල්ලා කතා කරන්නේ අන්නේ ඒ වගේ මිනිස්සුත් එක්ක. මොකද නම? අනෝජා. අනෝජා. සුන්දර නේ ජීවිතේ? සුන්දරයි. ඔයා මැෂිනෝලි මාරුගේ නේද? නෑ. එතනින් මෙතන මෙතනින් අතෙන් එහෙම නැහැ නේ? නෑ නෑ. හොඳයි. ඔයා කවුද? නන්දනී. නන්දනී. නන්දනීය පෙම අහලා තියෙනවනේ? ඔව්. ඒ ආදරේට කියන සින්දුද? ඔව්. අනිවාර්යෙන්. දැන් ඔය ආදරේට කවි කියන්න පුළුවන් කෙනෙක්ද ඔයා? එහෙම නැත්නම් අහන් ඉන්න පුළුවන් කෙනෙක්ද? අහන් ඉන්නවා. අහන් ඉන්න පුළුවන්. කොහොමද ජීවිතේ? හොඳ. වැඩ කරන වෙලාවට කවුරුත් එක්ක කතා කරනවත් බෑනේ? කතා කරනවා. නියමයි.
යලේ ඔබලේ පුසු පිබෙලි ඔබේ හඳේ හිටගිරා ඔබේ හඩන්නේ ඔබේ රුවි වැලේ රුවිලේ පුසු පිබෙලි ඔබේ හඳේ හිටගිරා ඔබේ හඩන්නේ ඔබේ සිතයි දිවාරයේ සදා පතන්නේ මා ඔබේ සිතයි දිවාරයේ සදා පතන්නේ මා එතනයි ජීවත් වෙන්නේ රන් වන් වට බබලන්නේ මල් මල් මද රස දෙනේ ඉන්න කපා පාද නගලා අන්ද සිකා අන්ද කපා ඉන්න එබිලා ඉස්සෙදි දිරස් විගඳ කැල් විතර ඒ දිස්සෙදි දිරස් විගඳ දැල විදල ඒ රන්ද සියමත රන්ද දුන්නේ අම්ම තාත්තා මුණ බැලුවේ ඒ රන්ද තිය මට කැමැත්ත දුන්නේ අම්ම තාත්තලා මුණ බැලුවේ ඒක හොයනවා දුක සැප අහනවා මොකද වෙනසක් සිදු වෙලා තියෙනවා මේ දුබත් රට ඉඳලා සල්ලි හොදට අම කරපු සල්ලි මාතයි අර ලස්සන පොඩි ගියා කරලා දීවි